brand new video එකක් අරන් ගෙනවිල්ලා තියෙනවා. අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ gaming PC එකක් කොහොමද build කරගන්නේ. එහෙම නැත්නම් gaming PC එකක් A to Z assemble කරගන්න විදිය තමයි අපි මේ අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඔයා beginner කෙනෙක් නම් gaming PC එකක් හෝ PC එකක් build කරලා නැත්නම් මීට කලින් එහෙම නැත්නම් ඔයාලගේ PC එකක් build කිරීමේ දැනුම ටිකක් අඩුයි නම් ඔයාලා ඇවිල්ලා තියෙන හරි තැනට. අපි PC එක build කරලා ඉවරුනාම අපි games install කරලා gameplay එකක් කරනවා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක අපි කෙලින්ම දැන් part 1 එකට යමු. මේ තියෙන අපේ motherboard එක මුලින්ම PC එකක් assemble කරගන්න කලින් මම කරන දෙයක් තමයි motherboard එක සහ CPU එක සහ අදාළ අනිත් parts මම test කරගන්නවා casing එකට install කරගන්න කලින්. ඒක නිසා අපි මුලින්ම දැන් motherboard එකට මෙන්න මේ CPU එක මුලින්ම install කරගමු. install කරගෙන cool එකත් high කරගෙන අපි බලමු මේක boot up වෙනවද. boot up වෙනවා නම් අපිට කෙලින්ම තියෙන්නේ motherboard එක casing එකට high කරගන්න. built-in Wi-Fi යනවා මේ motherboard එකේ. අපි SATA hard drives use කරනවා මේකට. SATA cable දෙකක් අවශ්‍ය වෙනවා. මේ SLI bridge එක අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මතක තියාගන්න ඔයාලා මේවා අනිවාර්යෙන් ගලවන්න. දැන් තියෙන්නේ අපිට processor එක install කරගන්න. අපරාධ සල්ලි මේ box එකට. Intel එක මීට වැඩි අඩුවේ මේක විකුණන්න නැති page ඉන්නේ වෙනස් කරනවා. මේ box එක විතරක් හොඳටම ඇති. මෙන්න අපේ processor එක install කරගන්න මේ lever එක මේ විදියට අරගන්න. මේක මෙතන latch එකට ගිහිල්ලා තියෙන්නේ. මෙතනින් මේ මුස්සුවා මේ විදියට lever එක ඉස්සුවාම processor එකේ cover එක එනවා. මේ තියෙන්නේ අපේ CPU socket එක. processor එක මේ plastic tray එකෙන් එළියට ගනිද්දි කවදාවත් processor එකේ උඩින් අල්ලන්න එපා. processor එක damage වෙන්න ඉඩ තියෙනවා. හැමතිස්සෙම මේ වගේ side එකෙන් අල්ලන්න processor එක. මේ වගේ side එකෙන් අල්ලලා ගන්න. processor එක ගත්තම ඔයාලට පේනවා ඇති රත්තරන් පාට ඊතලේ. මෙන්න මේ කෝණය එකේ මේ ඊතලේ මෙන්න මෙතන මේ motherboard එකේ හැමතිස්සෙම මාක් එකක් තියෙනවා. මෙතන මේ motherboard එක විතරක් නෙවෙයි ඕන motherboard එකක් ඔයාලා ගත්තොත් motherboard එකේ මාක් කරලා තියෙනවා මෙතන ඊතලයක්. එහෙම නැත්නම් මේ motherboard එකේ පොඩි dot එකක් තියෙනවා. ඒ dot එකට මේ ඊතලේ match වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ CPU එකේ cut දෙකක් තියෙනවා. මෙතන cut එකක් තියෙනවා. මෙතන පොඩි cut එකක් තියෙනවා. ඒ cut එක මෙතන CPU socket එකේ තියෙනවා. එතෙන්ට match වෙන්න ඕනේ. CPU එක install කරගනිද්දි CPU එක force කරන්න එපා. මේ විදියට freely CPU socket එකට යන විදියට CPU එක තියාගන්න. CPU එක මේ වගේ socket එකට දාගත්තට පස්සේ කවදාවත් press කරන්න එපා. CPU එක force කරන්න එපා. freely CPU socket එකට යන්න අරින්න. ඊට පස්සේ මේ විදියට මේ cover එක පහත් කරගෙන මේ latch එක lock කරගන්න. lock කරගනිද්දි මෙතන ඇණයක් තියෙනවා. ඇණයකට මේ ගානට මේ socket එක ගානට set වෙන විදියට lock කරගන්න. එතකොට මේ plastic CPU socket protector එක එළියට එනවා නිකම්ම. අපි මේ build එකට M.2 SSD එකක් use කරනවා system drive එක විදියට. M.2 SSD එක මේ motherboard එකේ යන්නේ මෙන්න මේ section එකට. හැමතිස්සෙම M.2 sockets
මේ area එකේ තමයි motherboard එකේ තියෙන්නේ. mini ITX motherboard එකක් නම් M.2 socket motherboard එකේ පිටිපස්සේ side එකේ තියෙන්නේ. අපි දැන් M.2 SSD එක install කරගමු මේ motherboard එකට. මෙතන screw දෙකක් එනවා. මේ විදිහට අපිට මේ heat sink එක ගලව ගන්න පුළුවන්. අපි first slot එකට SSD එක දාගමු දැන්. අපි මේකට පාවිච්චි කරන්නේ Corsair MP510 කියන M.2 SSD එක. මේ SSD වල එක එක ප්‍රමාණ තියෙනවා දිගේ. සාමාන්‍යයෙන් මේක තමයි standard M.NVMe SSD එක size එක. install කරගනිද්දි මෙන්න මේ විදියට socket එකට angle කරලා මේ විදියට දාගන්න. SSD එක මේ වගේ install කරගත්තට පස්සේ මේ විදියට SSD එක mount කරගෙන මෙතෙන්ට පොඩි ඇණයක් දාගන්න තියෙනවා. මෙන්න මේ වගේ ඇණ set එකක් ඔයාලගේ motherboard එකත් එක්ක අනිවාර්යයෙන්ම එන්න ඕනේ. මේ විදියට SSD එක install කරගන්න. මේක තද කරද්දී අතේ ගන්නට තද කරගන්න මතක තියාගන්න. වැඩි තද කරොත් SSD එක damage වෙන්න ඉඩ තියෙනවා. මේ ගාන හොඳටම ඇති. ඔයාලට SSD දෙකක් ගහ ගන්න ඕන නම් දෙකකට මෙතන slot තියෙනවා. දැන් heat sink එක දාගනිද්දි මෙතන තියෙනවා thermal pad එකක්. මතක තියාගන්න ඒක ගලව ගන්න. මේ heat sink එක install කරන්න කලින්. දැන් පුළුවන් ඔයාලට heat sink එක මේ වගේ මතක තියාගන්න ඇන දෙකක් දාගන්න මේ වගේ. දැන් අපිට තියෙන්නේ RAM යන්නේ මම කලින් කිව්වා වගේ මම 32GB RAMs පාවිච්චි කරනවා. gaming PC එකක් ඔයාලා මුලින්ම build කරනවා නම් 16GB ප්‍රමාණවත් ඔයාලගේ gaming PC build එකට. මොකද ඔයාලට බලා ගන්න පුළුවන් ඇත්තටම ඔයාලා game එකක් play කරද්දී කොච්චර ප්‍රමාණයක් ඔයාලගේ install කරපු මේ RAM එකෙන් utilize වෙනවද කියලා. ඉතින් මගේ දැනුම හැටියට ඔයාලා 16GB install කරොත් ultra settings දාලා ඔයාලා game එකක් play කරත් ඔයාලගේ RAM එකෙන් 10GB 12GB වගේ තමයි utilize වෙන්නේ. RAM විදියට මං ගාව තියෙනවා Corsair Vengeance Pro 3200 MHz RAM stick 4ක්. අපි දැන් මේ RAM stick 4 install කරගමු motherboard එකට. මේ PC එකේ part select කරගන්නිද්දී compatibility එක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම RAM ඔයාලා ගනිද්දි මේ වගේ kit එකක් හැමතිස්සෙම ගන්න බලන්න. මොකද මේවා මේ වගේ timing test කරලා තමයි factory එකෙන් out කරලා තියෙන්නේ. ඒක නිසා ඒ වගේ performance එක ඒ විදිහටම ගන්න පුළුවන් ඔයාලා kit එකක් RAM kit එකකට යන එකෙන්. මම RAM 4ක් මෙතෙන්දි පාවිච්චි කරනවා මම කලින් කිව්වා වගේ. ඒක නිසා මම මේ RAM slot 4ම utilize කරනවා. ඔයාලා RAM දෙකක් නම් පාවිච්චි කරන්නේ හැමතිස්සෙම motherboard එකේ user manual එක බලන්න. මේ වගේ RAM පාවිච්චි කරන slot වෙනස් වෙනවා motherboard එකෙන් motherboard එකට. generally motherboard එකේ ඔයාලා RAM දෙකක් පාවිච්චි කරනවා නම් මෙන්න මේ දෙවෙනි slot එකත් අන්තිම slot එකත් තමයි utilize කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලගේ dual channel setup එක motherboard එකෙන් recognize කරලා ඒ අදාළ speed එක RAM speed එක ඒ අදාළ විදියට utilize වෙන්නේ. දැන් මෙතෙන්දී මම RAM 4ක් පාවිච්චි කරනවා. ඒක නිසා මම slot 4ම utilize කරනවා. RAM එකේ ඔයාලට පේන ඇති මෙතන පොඩි cut එකක් තියෙනවා. ඒක මෙතෙන්ට match වෙන්න ඕනේ. මේ වගේ latch එක පල්ලෙහාට දාගෙන මේ විදියට RAM එක ඉස්සෙල්ලා seat කරගන්න slot එකට. ඊට පස්සේ දෙපැත්තෙන් මේ විදියට තද කරාම මේ latch එක automatically lock වෙනවා. ඒ කියන්නේ ඔයගේ RAM එක ගන්නට RAM slot එකට seat වුණා කියලා. එහෙම උනේ නැත්නම් හරියට install කරගත්තේ නැත්නම් මේ RAMs ඔයාලගේ motherboard එක boot වෙන්නේ නැහැ. අපිට දැන් තියෙන්නේ මේකේ cool එක install කරගෙන motherboard එක test කරලා බලන්න
ඇත්තටම මේක පෝස්ට් වෙනවද කියලා BIOS වලට. මදර්බෝඩ් එක පෝස්ට් වෙනවා නම් අපිට තියෙන්නේ කෙලින්ම මදර්බෝඩ් එක කේසින් එකට ඉන්ස්ටෝල් කරගන්න. දැන් අපි RAM එකයි CPU එකයි SSD එකයි ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි මදර්බෝඩ් එකට. දැන් තියෙන්නේ අපිට මේකේ කූල් එක හයි කරගෙන ටෙස්ට් කරගන්න බෙන්ච් ටෙස්ට් එකක් කරන්න අපි කේසින් එකට හයි කරන්න කලින් එහෙම කරන එකෙන් ඔයාලට ගොඩක් වෙලා විතර කරගන්න පුළුවන්. මොකද මේවා ඉලෙක්ට්‍රිකල් පාර්ට්ස් මේවා කොච්චර බ්‍රෑන්ඩ් නිව් වුණත් මගේ එක්ස්පීරියන්ස් එක අනුව මට හවු වෙලා තියෙනවා ගොඩක් ඩිෆෙක්ටිව් අයිටම්ස් out of the box වැඩ කරන්නේ නැති අයිටම්ස් හම්බෙලා තියෙනවා. ඉතින් මොකද වෙන්නේ ඔයාලා මේක ටෙස්ට් කරන්න කේසින් එකට හයි කරාට පස්සේ මේ වගේ ප්‍රශ්නයක් ආවොත් ඔයාලට ආයි ඔක්කොම පාස්ටිය ගලවන්න වෙනවා මේ ඉෂුව එක අයිඩෙන්ටිෆයි කරන්න. ඉතින් ඊට වැඩිය ලේසි දැම්ම ටෙස්ට් එක කරන්න ටෙස්ට් එක කරලා ඉවර වෙලා ඔයාලා CPU මදර්බෝඩ් එක කේසින් එකට මවුන්ට් කරගන්න. ඕනම AIO එකක් ඉන්ස්ටෝල් කරන්න ගියොත් මෙන්න මේ වගේ socket back plate එකක් එනවා. මේක නම් Intel කියලා ගහලම තියෙනවා. සමහර අය වගේ මේ වගේ මෙන්ෂන් කරලා නැහැ. මේක මම මෙන්න මේ විදියට මවුන්ට් කරගන්නවා මදර්බෝඩ් එකට. ඊට පස්සේ මේ පම්ප් එකේ අපිට දාගන්න ඕනේ Intel mounting kit එක. මේ තියෙන Intel accessories ටික. මෙතෙන්දී ඔයාලා හැමතිස්සෙම බලන්න මොන orientation එකටද ඔයාලගේ පම්ප් එක මදර්බෝඩ් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන කියලා. logo එකේ බලන්න logo එක හැමතිස්සෙම මදර්බෝඩ් එකේ උඩ අතට හරි පැත්තට එන විදියට පම්ප් එක ඉන්ස්ටෝල් කරගන්න. මේකේ නම් මට මේ පම්ප් එක ඕන පැත්තකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මොකද මේකේ logo එක මට change කරගන්න පුළුවන් orientation එක. මම full review එකේ ඒක ගැන කතා කරලා තියෙනවා. දැන් අපි AIO එකේ back plate එක mount කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට පම්ප් එක ඉන්ස්ටෝල් කරගන්න CPU එකට. මම මේ පම්ප් එක කලින් ටෙස්ට් කරා overview එකක් කරා. ඒක නිසා මේකේ pre-applied thermal paste නැහැ. මම ඒවා පිහදාලා තියෙන්නේ ඔක්කොම අයින් කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔයාලා brand new AIO එකක් ගනිද්දී 99%ක්ම AIO එකේ මේ head එකේ pre-applied thermal paste එක එන්නේ. ඔයාලට ඒවා අයින් කරන්න අවශ්‍ය නැහැ. pre-applied thermal paste ඉතාමත්ම හොඳයි. ඔයාලගේ එන කූල එකේ pre-applied thermal paste නැත්තම් මේ විදිහට thermal paste tube එකක් ගන්න පුළුවන් ඔයාලට වෙනම අරගෙන ඔයාලා ගන්න thermal paste tube එකෙන් මේ වගේ පොඩි ප්‍රමාණයක් CPU එකේ උඩට මේ විදිහට දාගන්නවා. මම නම් CPU එකේ උඩ මම මේක තුනී කරන්න යන්නේ නැහැ thermal paste. මේ copper plate එක CPU එකට mount වෙද්දී මේ ගානට spread වෙනවා. ඒක ඔයාලගේ preference එක. සමහර අය කැමති thermal paste CPU එකේ පුරාවටම තුනී කරලා ගන්න. ඉතින් ඔයාලගේ preference එක මම කරන්නේ මේ විදිහට. දැන් අපිට AIO එකේ එනවා thumb screw set එකක්. මේ වගේ අපිට thumb screw 4ක් එනවා. අපිට thumb screw ටික mount කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. thumb screws මම මේ bracket එකට mount කරගනිද්දී මෙන්න මේ වගේ cross වෙන විදිහට තමයි thumb screws මම දාගන්නේ. එහෙම කරන එකේ වාසිය තමයි ඔයාලා මේ copper plate එක CPU එකට ගන්නට seat වෙනවා. නැත්නම් mount වෙනවා. එහෙම mount වුණාම thermal paste උත් equally spread වෙනවා ඔයාලගේ CPU එකේ උඩ කොටසේ. අපේ කූල් එක mount කරගෙන ඉවරයි CPU එකට. කූල් එකේ පම්ප් එක කනෙක්ට් කරන්න ඕනේ motherboard එකට. ඔයාලගේ motherboard එකේ අනිවාර්යෙන් CPU header එකයි pump AIO pump කියලා හරි AIO pump header කියලා හරි දෙකක් එන්න ඕනේ. මේ වගේ මම මේ AIO pump කියන එකට මේ විදිහට කනෙක්ට් කරගත්තා. මම කියපු විදිහට AIO එකේ පම්ප් එක මදර්බෝඩ් එකේ AIO පම්ප් හෙඩ් එකට කනෙක්ට් කරගත්තා නම් ඔයාලට අනිවාර්යෙන් පෝස්ට් කරද්දී error එකක් එනවා CPU fan error කියලා. මොකද මදර්බෝඩ් එකේ සෙන්සර් එකක් තියෙනවා CPU fan එක කනෙක්ට් වෙලා නැත්නම් මදර්බෝඩ් එක boot වෙන්නේ නැහැ. එතෙන්දී ඔයාලා කරන්න ඕනේ මේ radiator fans තුන මම මේ fan connector එකට connect කරගෙන තියෙනවා. මේකේ AIO එකේ එන එකක්. fan තුනම එක connector එකට connect කරන්න පුළුවන්. මම මේ connector එක motherboard එකේ CPU fan header කියන එකට
කනෙක්ට් කරගන්නවා. එතකොට ඔයාට අර එන error එක නැතුව යනවා. දැන් අපි ඔක්කොම bench test එක කරන්න ඕන parts ටික install කරගෙන ඉවරයි. Intel CPU එකේ built-in VGA එකක් graphics එනවා. අපිට graphic card එකක් install කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ test එකට. ඔයාලට graphic card එකක් test කරන්න අවශ්‍ය නම් test කරගන්න පුළුවන් මේ වෙලාවේදී. මම දන්නවා මම මේකට කරන් install කරන්න යන graphic card එක අනිවාර්යෙන් වැඩ කරනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. මොකද මම කලින් use කර graphic card එක තමයි මම මේ build එකට පාවිච්චි කරන්නේ. ඉතින් මේ අලුත් parts ටික තමයි මම දැන් test කරන්න යන්නේ. අපි දැන් test එක කරලා බලමු. power supply connect කරගෙන තියෙන්නේ. අපි දැන් power on කරගෙන බලමු. ඔයාලට පේනවා ඇති මේක read වෙනවා. ඒ වගේ මෙතන අපිට මෙතෙන්දි ප්‍රශ්නයක් නැහැ. කොළ පාටයි සුදු පාටයි මෙතන ලයිට් දෙක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මම VGA කනෙක්ට් කරලා නැති නිසා මෙතෙන්ට මම මුකුත් කේබල් එකක් කනෙක්ට් කරලා නැහැ අපේ IO port එකට. ඒකයි එහෙම ඇවිල්ලා තියෙන්නේ. අපි මම දැන් දන්නවා මේ motherboard එක 100% වැඩ CPU එක වැඩ. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපේ කූලර් එක ගොඩක් silent කනට ඇහෙන්නේ නැති තරම්. අපි දැන් මේක අපේ කේසින් එකට install කරගමු. Corsair 4000D කියන අලුත්ම කේස් එක. අපි දැන් මේක dismantle කරගමු මුලින්ම. tempered glass එකක් එන්නේ. Originally මේ case එක fully white. මේ panel එක මම custom paint කරගත්තා. ඔයාලට paint job එක කරන විදිය බලන්න අවශ්‍ය නම් ඔන්න ඔය link එක උඩ click කරන්න උඩ දකුණු පැත්තේ න. මේ තියෙන්නේ අපේ casing එක ඇතුළ. normally ඔයාලා branded casing එකක් ගන්නවා නම් එහෙම නැත්නම් premium casing එකක් ගන්නවා නම් motherboard stand off already install කරලා ඉන්නේ. මේ විදිහට already install කරලා ඉන්නේ. මේ casing එක support කරනවා up to ATX motherboard වලට යනකම්. ඉතින් මේ ATX වලට යනකම් තියෙන stands off install කරලා ඉන්නේ. එහෙම කරලා නැත්නම් ඔයාලගේ casing එකේ මතක ඇතුව මේ stands off install කරගන්න casing එකට motherboard එක mount කරගන්න කලින් ඔයාලා එහෙම නකරොත් වෙන්නේ motherboard එකේ යටපැත්ත ඔයාලගේ casing එකේ touch වෙනවා. එතකොට case එක motherboard එකේ short එකක් ඇවිල්ලා motherboard එක එක්කෝ pitch වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ machine එක වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. ඔයාලට IO shield එකක් install කරන්න දෙයක් නැහැ. මේක already fixed වෙන්නේ. එහෙම ආවේ නැත්නම් ඔයාලා motherboard එක mount කරන්න කලින් IO shield එක මෙතෙන්ට mount කරගන්න. mount කරගෙන ඉවර වෙලා motherboard එක මේ විදියට motherboard එක දැන් අපි casing එක ඇතුළට mount කරගත්තා. දැන් අපිට තියෙනවා motherboard එක මෙන්න මේ වගේ ඇන ටිකක් මාර්ගයෙන් casing එකට high කරගන්න. මේ ඇන ඔයාලගේ casing එකත් එක්ක අනිවාර්යයෙන්ම එනවා. motherboard එකට වෙනම ඇන set එකක් එනවා. ඔයාලා casing එක unbox කරද්දී බලන්න හරියටම මොන ඇනද ඔයාලගේ motherboard stands off වලට set වෙන්නේ කියලා. ඒක නිසා හරියටම හරියන ඇන ඔයාලා select කරගන්න casing එකත් එක්ක එන. මම කලින් කිව්වා වගේ ඔයාලා පාවිච්චි කරන screwdriver එකේ මේ වගේ magnet head එකක් තියෙන screwdriver එකක් පාවිච්චි කරන එකේ වාසිය එන්නේ මෙන්න මෙතෙන්දී.
මොකද ඔයාලගේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එකේ මැග්නට් එකක් නැත්තම් ඔයාලට මේ ඇනේ ඉන්ස්ටෝල් කරගන්න ටිකක් අමාරු වෙනවා මදර්බෝඩ් එකට. මදර්බෝඩ් එකේ කේසින් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට රේඩියේටර් එක කේසින් එකට මවුන්ට් කරගන්න ෆෑන් තුනත් එක්ක. දැන් තියෙන්නේ අපිට කූල් එකේ ෆෑන් තුන හයි කරගන්න. කූල් එකේ ෆෑන්ස් හයි කරද්දි හැමතිස්සෙම බලන්න එයා ෆ්ලෝ එක ෆෑන් එකේ. ෆෑන් එකේ එයා ෆ්ලෝ එක හැමතිස්සෙම මේ ෆෑන් එකේ සයිඩ් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. මේ ෆෑන් එකේ නම් එයා ෆ්ලෝ එක මෙහෙන් එයා ඉන්ටේක් වෙලා මෙහෙන් අවුට් එක යන්නේ. ඒ කියන්නේ මේ විදිහට තමයි ෆෑන් එකේ ඔරියන්ටේෂන් එක එන්න ඕනේ. අපි එතකොට කූල් එක ඉන්ස්ටෝල් කරගන්නේ එයා ඉන්ටේක් එකක් විදිහට ෆෑන් එක ස්පින් වෙන්නේ මේ අතට. මේ දෙකම මෙතන මෙන්ෂන් කරලා තියෙනවා ෆෑන් එකේ. මෙතෙන්දි ෆෑන් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්නදී රේඩියේටර් එකට මේ ස්ක්‍රූස් ෆුලි ටයිට් කරගන්න එපා. මොකද අනිත් ෆෑන්ස් ඔක්කොම ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට මේ ස්ක්‍රූස් ෆුලි ටයිට් කරගත්තොත් මේ ෆෑන්ස් ඇඩ්ජස්ට් කරගන්න බැරි වෙනවා මේ අනිත් ෆෑන්ස් වල එන හයිට් එක යනුව. ඒක නිසා මේ ස්ක්‍රූස් දාගනිද්දී ෆුලි ටයිට් කරන්න එපා. බාගෙට ස්ක්‍රූ කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් රේඩියේටර් එක මෙහෙම උඩ පහළ මූව් කරන්න. මෙන්න මේ හේතුව නිසා තමයි මම කිව්වේ ස්ක්‍රූස් ෆුලි ටයිට් කරලා තිබ්බනම් ඔයාලට රේඩියේටර් එක මූව් කරගන්න බෑ අනිත් ෆෑන්ස් දාගන්න. දැන් ඔක්කොම ඇන ටික මවුන්ට් කරගත්තට පස්සේ දැන් පුළුවන් ඔයාලට ෆුලි ටයිට් කරන්න ඇන ටික මෙන්න මේ විදියට. දැන් තියෙන්නේ USB type C connector එක කනෙක්ට් කරගන්න. මේ තියෙන්නේ අපේ කේසින් එකේ එන කනෙක්ටර් එක. ඒක අපි මදර්බෝඩ් එකේ මෙන්න මෙතන type C connector එකට කනෙක්ට් කරනවා මේ වගේ. USB 3.0 connector එක ඒක මදර්බෝඩ් එකේ අවශ්‍ය නම් අපිට මේකේ පෝට් දෙකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. ඕනනම් මෙතන තව කනෙක්ටර් එකක් තියෙනවා. මම මෙතෙන්ට කනෙක්ට් කරගන්නවා මේක. ෆ්‍රන්ට් ඔඩියෝ පැනල් එකේ කනෙක්ටර් එක 100% බෝඩ් වල එන්නේ මෙන්න මෙතන. front power button, reset button, power LED switch වල connectors ටික මේ තියෙන්නේ. ඕනම කේසින් එකක් ගත්තොත් මේවා මාක් කරලා එන්නේ. මේවා මොන connectors ද කියලා. ඔයාලට පේනවා ඇති reset switch එක මේ. power switch එක මෙතන. power LEDs මෙතන. සමහර කේසින් එනවා මේ ස්විච් මේ කනෙක්ටර්ස් වලට අමතරව hard disk LED කියලා එකකුත් එනවා. දැන් මේ කේසින් එකේ hard disk එකට LED එකක් නැහැ. ඒක නිසා මේක ඇවිල්ලා තියෙන්නේ මේ buttons ටික මේ buttons වලට එන connectors ටික විතරයි. මෙන්න මේ යට තියෙන connector එකයි මේ pin එකයි කියන්නේ reset switch එක. උඩ මෙතන මේ pin එකයි power switch එක. මේකයි power LED. මේකයි hard disk LED. අපිට hard disk LED එකක් මෙතන නැහැ. මම දැන් කරගන්නේ reset switch එක කනෙක්ට් කරගන්නවා මෙන්න මෙතෙන්ට. ඒක තමයි reset switch එක. පස්සේ power switch එක තමයි මේ තියෙන්නේ. ඔයාලට දැන් මෙතන පේනවා ඇති. මම power switch එකයි power reset switch එකයි power LED switch එකයි කනෙක්ට් කරගෙන තියෙනවා. front panel
port එකට motherboard එකේ. right දැන් අපි front එකට radiator එක install කරගත්තා. front panel එකේ connectors ටික connect කරගත්තා. අනිත් USB connectors ටික connect කරගත්තා. ඒ වගේම audio front audio connector එක motherboard එකට connect කරගත්තා. දැන් අපිට තියෙන්නේ මේකේ power supply එක install කරගන්න. power supply එකට මම අවශ්‍ය cable ටික විතරක් connect කරගෙන තියෙනවා. 24 pin power connector එකත් CPU එකේ 8 pin connector එකත් අපේ SATA drives වලට යන SATA cables ටිකත් ඒ වගේම graphic card එකට යන PCIe power connector cables ටිකත් විතරක් මම මේකට connect කරගෙන තියෙනවා. ඒ වගේම තමයි power supply එක mount කරගනිද්දී casing එකට අමතිස්සෙන් power supply එකේ fan එක යටපැත්තට එන විදිහට mount කරගන්න. මොකද casing එකේ මෙතන ඔයාලට පේනවා ඇති cutout එකක් තියෙනවා fan එක මේ air intake කරන්න. ඒ වගේම dust filter එකක් එක්ක එන්නේ. ඒක නිසා මේ power supply එකේ fan එක මේ යට air intake එකට එන විදිහට mount කරගන්න. power supply එකෙන් ඇතුළට ගන්න air එක power supply එකේ පිටිපස්සෙන් එළියට එනවා. මේ විදිහට දාන්න power supply එක ඔයාලට පුළුවන් අන හතරක් මාර්ගයෙන් casing එකට සවි කරගන්න. මෙතෙන්දි power supply එකේ casing එකට හයි කරන ඇන power supply box එක ඇතුලේ අනිවාර්යයෙන්ම එන්න ඕනේ. එහෙම ආවේ නැත්නම් ඔයාලේ casing එකේ එන accessory pack එකේ අනිවාර්යෙන් ඒ ඇන තියෙන්න ඕනේ. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ thumb screw හතරක්. thumb screw හතර මම front panel එකේ විදියට paint කරගෙන තියෙනවා. දැන් තියෙන්නේ මෙන්න මේ 24 pin ATX power connector එක අපේ motherboard එකට connect කරගන්න. මම ඔන්න ඔය විදියට ඒක connect කරගත්තා motherboard එකට. ඒ වගේම CPU එකට යන connector එක මම මේ විදියට මෙන්න මෙතන CPU power connector එකට මම connect කරගන්නවා. ඒ වගේම graphic card එකට යන PCIe connect power connector දෙක එක හෝ දෙක මම මෙන්න මේ විදියට මෙහෙම දාලා තියාගන්නවා. right power supply එක install කරගත්තා. දැන් අපිට තියෙන riser cable එක install කරගෙන graphic card එක install කරගන්න. riser cable එක වෙන විදියට මම Corsair PCIe 3.0 riser cable එකක් තමයි use කරන්නේ. riser cable එක install කරගද්දී හරි graphic card එක install කරගද්දී හරි හැමතිස්සෙම මෙතන උඩම PCI slot එකට install කරගන්න. මේක තමයි fast bandwidth එක තියෙන X16 PCI slot එක. මෙතන මේ latch එක පල්ලෙහාට දාගෙන මේ විදියට cable එක mount කරගන්න පුළුවන්. PCI slot එකට riser cable එක ගහගත්තට පස්සේ casing එක vertical mount GPU එකට compatible නම් මෙන්න මේ වගේ slot දෙකක් එනවා ඔයාලට. මේ ඇවිල්ලා motherboard stands off. මම මේ විදියට stands off දෙකක් දා ගන්නවා. මං ගාව තියෙන stands off install කරන tool එකක්. ඔයාලට ඒ tool එක නැත්නම් ඔයාලට පුළුවන් පොඩි අඬුවක් පාවිච්චි කරලා මේක ටිකක් හද කරගන්න. ඔය විදිහට stands off දෙක install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් riser cable එක මෙන්න මේ විදිහට mount කරගන්න ඇන දෙකකින්. මෙතෙන්ට motherboard screw ම තමයි මේ slot දෙකට යන්නේ. ඔන්න අපි දැන් riser cable එක ඔය විදිහට motherboard එකට install කරගත්තා. දැන් අපිට තියෙන්නේ graphic card එක install කරගන්න. ඔයාලට දැන් පේනවා මෙතන අපිට cutout දෙකක් තියෙනවා graphic card එකේ graphic card එක install කරගන්න.
මෙන්න තියෙනවා අපේ graphic card එක. දැන් අපි graphic card එක PCI riser cable එකට install කරගමු. මේක සාමාන්‍ය riser cable එක සාමාන්‍ය PCI slot එකක්ම තමයි මෙතන තියෙන්නේ. graphic card එක install කරගනිද්දි මෙන්න මේ cut එක align කරගන්න ඔයාලගේ PCI slot එකේ තියෙන cut එකට. ඔය විදිහට card එක set වෙනවා. ඊට පස්සේ පිටිපස්සේ තියෙන මේ යන දෙක දාලා secure කරගන්න තියෙන්නේ. දැන් අපි graphic card එක install කරගෙන ඉවරයි. දැන් තියෙන graphic card එකේ power connectors connect කරගන්න. සමහර graphic card එනවා power connector එකක් එනවා. නැත්නම් 8 pin එකයි 6 pin එකයි එනවා. graphic card එක අපි දැන් power connectors connect කරගත්තා. දැන් තියෙන්නේ graphic card එකේ radiator එක mount කරගන්න. මම කලින් ඔයාලට පෙන්නුවා වගේ Noctua high performance fans දෙකක් මම use කරනවා මෙතෙන්දි. මේකේ RGB නෑ. හැබැයි මේක silent. මම ගාව තව additional Noctua fan එකක් තියෙනවා. exhaust fan එක විදිහට use කරන්න. graphic card එක install කරගෙන ඉවරයි. exhaust fan එකක් දාගත්තා. අපේ 95%ක්ම දැන් build එක complete වෙලා තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට SATA hard drives දෙක install කරගන්න. ඊට පස්සේ cable management එක කරන්න තියෙන්නේ. ඊට පස්සේ build එක complete වෙනවා. ඊට පස්සේ අපි යනවා part 2 එකට මේ video එකේ. අපි දැන් hard drives දෙක install කරගමු. මේ casing එකේ hard drive දෙකකට මේ cage එකේ ඉඩ තියෙනවා 3.5 normal hard drives දෙකකට case එකේ ඉඩ තියෙනවා. ඒ වගේම SATA drives SATA 2.5 inch SSD දෙකක් install කරගන්න මෙතන පුළුවන්. අපිට SSD නෑ අද. අපි මේ use කරන්නේ normal hard drives. මේ විදිහට hard drive එක mount කරගන්න තියෙන්නේ. hard drive එක mount කරගෙන ඔය විදිහට install කරගන්න තියෙන්නේ. ඉතාමත්ම පහසුවෙන්. hard drive සාරි. දැන් අපිට තියෙන්නේ SATA cable දෙක motherboard එකට connect කරගන්න. SATA cable මෙන්න මෙතන තමයි connectors locate වෙලා තියෙන්නේ. මම දැන් කරන්නේ මෙන්න මේ විදිහට motherboard එකට SATA cable එක connect කරගන්නවා ඉස්සෙල්ලම. මේක ideal situation එක තමයි ඔයාලා GPU එක install කරන්න කලින් SATA cables connect කරගන්න එක. මොකද සමහර motherboard වල SATA connector එක උඩ අතට තියෙන්න පුළුවන්. එහෙම වුණොත් GPU එකේ තියෙනකොට ඔයාලට අමාරුයි SATA cable එක connect කරගන්න. දැන් මගේ motherboard එකේ side එකෙන් තියෙන නිසා මට පහසුවෙන් connect කරගන්න පුළුවන් වුණා. දැන් අපි ඒ connect කරගත්ත SATA cable දෙක hard drive වලට connect කරගමු. මෙන්න තියෙනවා අපේ SATA cable දෙක අපි දැන් motherboard එකට connect කරගනිමු. මම දැන් ඒක hard drive එකට connect කරගන්නම්. දැන් අපිට hard drive එකට SATA power දෙන්න ඕනේ. ඒකට තමයි මම මේ power supply එකෙන් SATA power connector එකක් connect කරගත්තේ. කෙලින්ම මම මෙතෙන්ට මේ විදියට cable එක connect කරගන්නවා. ඔයාලට additionally තව SSD එකක් ගහ ගන්න ඕන නම් අපිට additional තා port දෙකක් ඉතුරු වෙනවා. මෙතනින් එකක් මම use කරන RGB control එකට. hard disk දෙක තමයි අපේ build එකේ අවසානයේට high කරගන්න තිබ්බේ. මම cable management තාම ඉවර කරේ නෑ. මම දැනට නිකන් cable tie වලට යනකන් දාගත්තා. අපි cable management කරන්න කලින් machine එක start කරලා boot වෙනවද කියලා බලමු. right අපේ build එක ඉවරයි. ලස්සනට ආව build එක ඔක්කොම මම connect කරගත්තා. දැන් අපි බලමු PC එක on කරගෙන first boot එක මොන වගේද කියලා. RAMs වැඩ
Right, successful build එකක්. First time machine එකක් boot කරාම කෙලින්ම අපේ BIOS වලට යනවා. මෙතෙන්දී අපිට පොඩි settings ටිකක් තියෙනවා හදාගන්න. අපි RAM එක install කරගත්තේ 3200 RAM එකක්. හැබැයි මෙතන තියෙන්නේ target frequency එක 2133 MHz කියලා. CPU එකේ target එක 5 GHz වලට overclock boost කරගෙන තියෙනවා. හැබැයි අපිට RAM එකේ speed එක වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙනවා මේකේ BIOS version එක බලන්න. BIOS version එක මේකේ ටිකක් පරණයි 2019 BIOS version එකක් තියෙන්නේ. අනිවාර්යයෙන්ම 2020 BIOS version කීපයක් Asus එකෙන් out කරලා තියෙන්න පුළුවන්. අපි BIOS update එකක් කරගන්නත් අවශ්‍ය වෙනවා. ඊට කලින් අපි බලමු මේකේ RAM එකේ speed එක වැඩි කරන්න AI overclock tune එකට ගිහිල්ලා මෙතන XMP ඔයාලට පුළුවන් XMP 1 හරි 2 හරි enable කරගන්න. මම දැනට XMP 1 කියලා enable කරගන්නවා. එතකොට ඔයාලට පේන්නේ නැති මෙතන RAM frequency එක වැඩි වුණා 3200ට. දැන් මම මේක F10 ගහලා save කරගන්නවා. save කරගත්තම restart වෙනවා machine එක. Right, අපේ build එක දැන් fully completed. ඔයාලට පේනවා ඇති ලස්සනට build එක ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් අපිට තියෙන්නේ Windows 10 install කරගන්න. මම Windows 10 USB stick එකක් හදාගෙන තියෙනවා. ඔයාලට Windows 10 මේ USB එකෙන් install කරගන්න හැටි, ඒ වගේම USB එක create කරගන්න හැටි බලන්න ඕන නම් මෙන්න මේ link එක උඩ click කරන්න. මම ඒක වෙනමම වීඩියෝ එකකින් කරලා තියෙනවා. ඒක වෙනමම topic එකක්. ඒ වීඩියෝ එක බලන්න. ඔයාලට පේන්නේ කොහොමද Windows USB එකක් create කරගන්නේ. Windows USB එකකින් කොහොමද අපි Windows 10 install කරගන්නේ කියන එක ඔයාලට මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට game install කරගන්න ඕන නම් මේ PC එකට ඔයාලට පුළුවන් game download කරන්න Steam software එක, Steam app එක through. එහෙම නැත්නම් තව ඒ වගේ game download කරන්න පුළුවන් ගොඩක් websites තියෙනවා. Steam තමයි ගොඩක් famous. එතනින් ඔයාලට ගොඩක් games download කරගන්න පුළුවන්. මම pre-install කරගත්ත games ටිකක්. දැන් තමයි අපේ fun part එක, part 3 අපේ gameplay එක. Sergeant Garrick, roger up. Go for Garrick. Yes. Terror threat level is now critical. Possible multiple attackers. Bombers or something worse. Do we have snipers in position? Negative, Sergeant. Can't unduly alarm the public. Terrorists know that too, sir. Garrick, don't turn London into a war zone, clear? Yeah, Crystal. Out. What the hell is going on down there? There's been a detonation at Piccadilly Circus. Shots fired, officers down. We need medical down here now. Let's move. All units, attack is underway at Piccadilly Circus. Multiple IC-1 shooters on site. Battle Royale. Gas is closing on your position. Suggest you get moving. No game shit, man. I ain't getting shit. You real shit. Alright, lads, let's get it done. Man, I swear that I'm a real one, I ain't never losing. And now I'm so kind of spinning, they don't never do shit. I'm in these streets, this shit is real, man, I ain't picking choosing. I gotta get rich before I die, I'm focused on losing. Stand by for redeployment. And now I'm so kind of spinning, they don't never do shit. I'm in these streets, this shit is real, man, I ain't picking choosing. I
gotta get rich before I down, focused on the music. It's just me and my uncle, my grandmother raised me, he more like my brother. We pistol back and spin the block because they steady chatting. He talking shit on the blue app, but boy, I'm about that action. We riding 3 deep in the Pontiac, keep going faster. We steady spinning like a hurricane, it's a disaster. I'm on your ass in the fast and I told you to catch up. Hostile dropping into the area, watch the skies. You could get wet up on your block just for disrespecting. We have been hammers on your ass, now what you been doing? I'm with the shit you wanna fight. You brought my family into this shit, now there ain't no truth. Don't try to be cool when I'm up, cause I don't fuck with you. Remember we were sitting down saying we Gas is closing in. filed the game, and fuck some bitches too. How you my mans, but you ain't help, that shit is crazy too. Cause if I got it, you down, then you got it too. Man, I swear that I'm a real one, I ain't never losing. And now I feel kinda spin, but they don't never do it. Try aiming lower to the left. Yeah, 400 meters out. I gotta get rich before I down, focus. Adjust that. A bit higher. Good hit. One more. Nice shot. Through the wolf scout's gone. Resumo. Open. Hit. Good hit. Good kill, Alex. Hit. Good hit. Good hit. Check the rooftops. The wolves have reinforcements. Hadir, pull your team back. We shouldn't back up. Do it. It's down. Good hit. I swear that I'm a real one, I ain't never losing. And now I'm so kinda spin, but they don't never do shit. I'm in these streets and shit is rough, and I ain't really tracing. I gotta get rich before I down, losing. And I swear that I'm a real one, I ain't never losing. And now I'm so kinda spin, but they don't never do shit. I'm in these streets and shit is rough, and I ain't really tracing. I gotta get rich before I down, I got it. Alex, take them out! Reloading! Look for the muzzle flash when they fire. ඉතින් මට හිතෙන විදිහට මම හැම දෙයක්ම වගේ එක්ස්ප්ලেইন කරා බිල්ඩ් එක කරද්දී මොන හරි දෙයක් අමතක වුණා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මොකද හිතන්නේ කියලා මේ වීඩියෝ එක ගැන කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.